ටිකක් ගම් අතුර පුතේ. වෙනවා නේද? යට්ට වීලා තියෙන ටික ටික. බර වහිනවා. ආයිෂ් මේ පේනවනේ. උෆ්. ඒ ඒ ටිකයි තියෙන යට වෙන්නේ. ඒ හැමතැනම එන වතුර පාර පේනවනේ. තියෙන අඩියක් විතරනේ. අට විතර තියෙන්නේ. මේ පේනවනේ. පාර මේ යට වෙන තව චුට්ටයි තියෙන්නේ. ඒ වත්තෙන් වතුර. පේනවනේ මේ. පාර අර පාර සීතලක් තියෙන්නේ. අර පේනනේ පාර. ඒ පාර. ඒකේ අර මේ තමයි. ඊට පාර මේ පේනනේ වතුර පාර යන්න කෙලින් මෙතනින්. සැඩ පාර යන්න මෙතනින්. ඈ පුත්තලම හොඳේ. පුත්තල. මේ සැඩ පාර. ඇත්ත මැද්දේ යන්නේ. මොනවා කරන්නද ඉන්නේ? අලගෙත් යට වෙනවා තා පොඩ්ඩේ. මේක අඟල් දෙකයි. ඔයගොල්ලන්ට මේ අද ගම් වතුර දාලා නෑ. ගම් වතුර පාගලා නෑ. ගම් වතුර පාගලා බලන්න. ආස හිතේ. උඩට ආවා. දැන් බලමු සීන් එක නේ. තියෙනවනේ ඔක්කොම යට වෙන යට වෙන්න. ඉන්න දෙන යට වෙන.